හරි අපේ channel එකත් එක්ක එකතුලා ඉන්නේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ channel එකට. ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලගේ business WhatsApp account එක කොහොමද delete කරගන්නේ කියන එක ගැන. හරි ඉතින් මේ business WhatsApp කියන දේ සාමාන්‍ය WhatsApp එකට වඩා වෙනස් app එකක්. හරි ඉතින් මේ business WhatsApp account එකක් හදාගන්නේ කොහොමද කියලා අපි channel එකේ අපි දාලා දිනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ video එක බලලා ඔයාගේ business WhatsApp account එකක් හදා ගන්නවා නම් ඔයාට ඒ විදිහට පුළුවන් මේ account එක හදා ගන්න. ඉතින් අද මේ video එක අපි ඔයාලත් එක්ක කතා කරන්නේ business WhatsApp account එක කොහොමද delete කරගන්නේ කියන එක ගැන. හරි ඉතින් ඔයාලට මේ business WhatsApp account එක අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මේ විදිහට delete කරගන්න. හරි ඉතින් ඔයා මේකට ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ business WhatsApp app එක open කරගන්න එක. ඉතින් මම මේ විදිහට මගේ app එක open කරගන්නවා. හරි මේක ඕපන් කරලා පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්ම තියෙනවා 33ක්. ඔයා මේ 33 උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ විදිහට ඔප්ෂන් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙනවා මෙතන settings කියලා. ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ settings open වෙනවා. open වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනියට තියෙනවා account කියලා option එකක්. ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් delete my account කියලා අවසාන ඔප්ෂන් එක ඔයාලට දීලා තියෙනවා. ඉතින් ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයා මෙන්න මේ වගේ page එකකට අරගෙන යනවා. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් delete your account will කියලා මේ account එක delete කරලා පස්සේ මොකද වෙන්නේ කියලා තමයි මෙන්න මෙතනින් තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙන ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම delete වෙනවා. ඊට පස්සේ දින ඔයාගේ history එක සම්පූර්ණයෙන්ම delete වෙනවා සහ ඔයාගේ WhatsApp group සම්පූර්ණයෙන්ම delete වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන change number inside කියලා. මෙන්න මේක ගැන මම මේ වෙලාවේ කතා කරන්න යන්නේ නැහැ. මොකද මම මගේ account එක delete කරන හින්දා. හරි ඊට පස්සේ ඔයාලට යටින්ම බලා ගන්න පුළුවන් delete my account කියලා button එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ number එක මෙන්න මෙතනට enter කරලා ඔයාගේ account එක delete කරගන්න. හරි ඉතින් මම මේ විදිහට මගේ phone number එක enter කරගන්නවා. හරි ඉතින් මම මේ විදිහට මගේ number එක ඇතුළත් කරලා මම මෙතන delete my account කියන button එකට click කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ page එකකට අරන් යනවා. ඉතින් ඔයාගෙන් අහනවා ඔයා මේ account එක delete කරන්න හේතුව මොකද්ද කියලා. ඉතින් ඔයාලට මොකක්වත් reason එකක් නැත්නම් ඔයා මෙතන delete my account කියන තැන click කරන්න. එහෙම නැත්නම් ඔයාලට මෙතන තියෙනවා arrow එකක් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයා මෙතන other කියන මොකක් හරි option එකක් දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ page එකකට අරගෙන යනවා. ඉතින් මෙතනින් ඔයාගෙන් අහනවා ඔයාගේ account එක delete කරන එක ප්‍රොසීඩ් කරන්නද කියලා. හරි ඊට පස්සෙත් ඔයා කරන්න ඕන මෙතන තියෙන ඩිලීට් මයි account කියලා බටන් එකක් ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මේ විදිහට ඔයාගේ account එක ඩිලීට් වෙලා යනවා. හරි ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ business WhatsApp account එක ඩිලීට් කරගන්න. ඉතින් අපි channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න අපි තවත් අලුත් එක් වීඩියෝ එකක් එක්ක හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.